තේරුමක් නැතුව පින් කරන්න එපා. මං සරල උදාහරණයක් කියන්නම්කෝ. ඔයාලා රුවන්වැලි මහා සෑයට යනවනේ. රුවන්වැලි මහා සෑයට ගියන් පස්සේ රුවන්වැලි මහා සෑය කිරිපිඩු ආහාර දැකලා තියෙනවනේ. කිරිපිඩු ආහාර දකිනවනේ. ඔය කිරිපිඩු ආහාර දවසට ට්‍රැක්ටර් ගාණක් අයින් කරනවනේ අපේ අම්මේ. ඒක දන්නවනේ ඔයාලා. ට්‍රැක්ටර් ගාණක් අයින් කරාන් පස්සේ අපි දානවා ප්‍රශ්නයක්. මොකද්ද ඒ? අපරාධ මේවා මේ අර පිළිකාර හොරට දෙන්න තිබුණා. මොනවද මේ කරන්න එහෙනම් අපරාධ වැඩේ කියලා කියන්නේ නැද්ද? කියනවනේ. ඒ කියන කතාව සාධාරණයිද? ඒ කියන කතාව සාධාරණයිද? මගේ රත්තරන් ආමේ පිළිකා රෝගියෙක් කියන්නේ එක්කෙනෙක් මගේ බුදුහාමුදුරු කියන්නේ තව එක්කෙනෙක්. මගේ බුදුරජාණන් වහන්සේගේ මේ මාංශ තියෙනවා. බුදු පියාණන් වහන්සේ එක්තරා තැනකදී දේශනා කරනවා මේ ශරීරයේ තියෙන මස් ආනන්ද මම මේ පොළොවේ පස් ගානට වඩා දීලා තියෙනවා කන්න මිනිස්සුන්ට, සත්තුන්ට. දන්නවද යක්ෂයෝ කොච්චර කාද මගේ බුදු පියාණන් වහන්සේගේ ශරීරයේ කොටස්? සස ජාතකය බලන්නකෝ. සස ජාතකයේ සක්‍ර දේවේන්ද්‍ර මෙයාගේ සීලය හරි සීලයක්ද කියලා බලන්න. මේ තමන් සිල් රකිනවා. මේ හාවා පුංචි හාවෙක් සිල් රකිනවා. මේ සීලය හරි සීලයක්ද කියලා බලන්න. පරමත්ත පාරමිතා පුරනවද කියලා බලන්න. සක් දෙවිඳු ඇවිල්ලා කියනවා ළඟට ඇවිල්ලා මට බඩගිනි. මට පුළුවන් නම් කන්න දෙයක් දෙන්න. මොකද හාව කිව්වේ? ගහන්න ගිනි මැලයක් මෙතන. දැන් දුප්පත් මිනිහෙක් ඉදිරියට ආවේ. ගහන්න ගිනි මැලයක්. ගිනි මැලයක් ගහන්නේ කියලා මේ ගිනි කරන මගේ හාව පැන්නා. ඒ කවුද? මගේ බුදු පියාණන් වහන්සේ. තමන්ගේ ශරීරය දුන්න කුසගින්න නිවා ගන්න. එතකොට එහෙම කෙනෙක්ට කිරිපිඩු ආහාර ඔහම ලැබිලා මදි. මේ මුළු ලෝක පිපෙන මල් ටික බුදු පියාණන් වහන්සේට කෝටි ප්‍රකෝටි ගාණක් දවසට පූජා වෙනවා. මතක තියාගන්න. මගේ බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී හස්තයෙන් නොකාපු කෙනෙක් නෑ. මේ ශ්‍රී හස්තයෙන්, ඒ කියන්නේ ජීවිතෙන් නොකාපු කෙනෙක් නෑ. ඒක එක තැනකදී බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ මෙහෙමයි. කාශ්‍යප මහ රහතන් වහන්සේට දන් දෙන අම්ම කෙනෙක් හිටියා. මේ අම්මා හැමදාම කාශ්‍යප මහ රහතන් වහන්සේට විතරයි දන් දෙන්නේ. හැබැයි එක දවසක් කාශ්‍යප මහ රහතන් වහන්සේ ඉස්සෙල්ලා මගේ බුදු පියාණන් වහන්සේ මේ වීදියේ පිඬුසිඟා වැඩියා. මේ අම්මා මොකද්ද කරේ? කාශ්‍යප රහතන් වහන්සේ කියලා හිතලා බුදු පියාණන් වහන්සේට දාන පූජා කරා. දාන පූජා කරාම බලන්න පිටිපස්ස බලනකොට කාශ්‍යප මහ රහතන් වහන්සේ වඩිනවා. මේ අම්මා දුවලා ගිහිල්ලා නැවත බුදු පියාණන් වහන්සේට දීපු දාන කොටස නැවත ගත්තා. කාශ්‍යප මහ රහතන් වහන්සේට හිතා ගන්න බෑ වෙච්ච දේ. දන ගහලා වැඳලා සමාව වෙන්නේ. දැන් පස්සේ තමයි බුදු පියාණන් වහන්සේත් එක්ක එකට හිටියේ නැත්තේ. මොකද මේ දෙන්නම එක වගේ. දෙන්නම එක වගේ හින්දා බුදුහාමුදුරන්ට දීපු දානේ නැවත අම්ම ගත්තා. හැබැයි බුදුරජාණන් වහන්සේ එතෙන්දී යම් දෙයක් දේශනා කරා. ඒ මොකද්ද කිව්වේ? ඒක අම්මට ගන්න කැපයි කාශ්‍යප. ඇයි ඒ? මේ ශ්‍රී හස්තයෙන් මේ අත් දෙකෙන් මේ සියලු ලෝක සියලු සත්ත්වයන් මං කන්න දීලා තියෙනවා. හැබැයි මේ අම්මට දීලා නෑ. මේ අම්මට දීලා නෑ. ඒ නිසා මේ අම්මට ඒක ගන්න කැපයි. තේරුණා නේ? ඒ වගේම දැන් මගේ රත්තරන් බුදු අම්මේ, මගේ රත්තරන් බුදු අප්පච්චේ මතක තියාගන්න. මේ ලෝකේ මගේ බුදු පියාණන් වහන්සේගේ මසස ප්‍රමාණය, ඒ කියන්නේ මේ ඇස්වල පෙනීම සාමාන්‍ය පෙනීම ඈ, දිවස නෙමෙයි, මසස අපි වගේ පෙනීමක් තියෙනවනේ. කොච්චර පෙනීමක්ද කියලා එක්තරා තැනක උපහරණයක් කියනවා, උදාහරණයක් කියනවා. අමාවක රැයක, අමාවක රැයක් කියන්නේ මොකද්ද? ඒ කියන්නේ ගිනි කළුවරයි, හඳක් නෑ, වැහි වලාකුළෙන් වැහිලා හඳක් නෑ. අමාවක රැයක මධ්‍යම රාත්‍රියක රෑ 12ට විතර ඝන වනාන්තරයක, ඒ කියන්නේ කළුවර වෙච්ච මහා ඝන වනාන්තරයක කළු කරත් එක කළු අබෑට පුරවලා එක අබෑටයක් අම්මේ දෙකට කඩනවා. මේ කැඩුවෙන් පස්සේ මගේ බුදු පියාණන් වහන්සේගේ මසසට මේක පේනවා. අර ගිනි කරුවලේ තියෙන අබෑට ටිකේ තියෙන චූටි ඇටයක් දෙකට කැඩුවෙන් පස්සේ සාමාන්‍ය පියවි ඇසට මගේ බුදු පියාණන් වහන්සේට පේනවා මේක. බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා මට ඒ තරම් පෙනීමක් ලැබෙන්න ආනන්ද හේතුව තමයි මේ අහසේ තාරුකා ගන්න මගේ ඇස් ගලවලා මං දන් දීලා තියෙනවා. උදාහරණ එකක් තියෙනවා සිවි රජුරුවන්ගේ කාලේ. සිවි රජුරුව වෙලා ඉන්නකොට අන්ධ මනුස්සයෙක් එනවා. ළඟට ඇවිල්ලා මගේ මේ සිවි රජුරුව කියන්නේ මගේ බුදුහාමුදුරුවෝ ඈ. ළඟට ඇවිල්ලා කියනවා මේ රජතුමනි මට හරි අමාරුයි. රජුරුව අහනවා ඇයි මොකද්ද අමාරුව? මගේ ඇස් දෙක පේන්නේ නෑ. ඉතින් උඹට මගෙන් මොකද්ද වෙන්න ඕනේ? හරි කාරුණිකයි රජුරුවෝ. මම ඉල්ලුවොත් දෙයක් දෙනවද? අනිවාර්යෙන් දෙනවා. ඉල්ලන්න ඕන දෙයක්. ඊට පස්සේ අවසාන තුන් වතාවක් ඉල්ලලා කියනවා මගේ අම්මේ පුළුවන් නම් ඔබ වහන්සේගේ ඇස් දෙක දෙන්න කියලා. සිවි රජුරුවෝ අනේ දෙයි හාමුදුරුවනේ වෙද මහත්තයාට කතා කරලා කියනවා මගේ ඇස් දෙක ගලවලා දෙන්න. මෙයාට මගේ ඇස් දෙක ගලවලා දෙන්න. වෙද මහත්තයා කියනවා නෑ එපා. ඔබ වහන්සේ උම්මත්තක වෙලාත් දන්නේ නෑ කතා කරන්නේ. අපි මරන්න ඉන්න කෙනෙක්ගෙන් ඇස් දෙක ගලවලා දෙමු. නෑ. මේ අන්ධ අහිංසක මනුස්සයා මගේ ඇස් දෙක ඉල්ලුවේ. මේ දෙක ගලවලා දීපන්. අනේ එදා මේ ඇස් දෙක ගලවලා දුන්න මගේ රත්තරන් අම්මේ. ඒ වගේ අහස තාරුකාවලට වැඩිය මගේ බුදු පියාණන් වහන්සේ ඇස් ගලවලා දීලා තියෙනවා. දන්නවද? අන්න ඒ නිසා තමයි මසස ප්‍රමාණය ඒ තරම් ප්‍රබල වෙන්නේ. මගේ අම්මලා අප්පච්චිලාට ලැබෙන දේවල් ලැබෙන්න හේතුව ඔයාලා පෙර සංසාර දීපු හින්දා..